අයිබෝන් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝම. ඉතින් අදත් මේවා එකතු වෙලා ඉන්නේ SL Master Official YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකේ අපි කතා කරන්න යන්නේ Zoom app එක ඔයා භාවිතා කරන්නේ කොහොමද? ඒ වගේම ඔයා දැනගත යුතුම setting මොනවද කියලා වීඩියෝ සහිතව ඔයත් එක්ක කතා කරන්නයි. එහෙනම් ඔයා වීඩියෝ එකට යන්න කලින් ඔයා තවමත් අපි subscribe කරලා නැත්නම් ඔයාට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක touch කරන්න. ඒ වගේම ඊට ඉස්සරහින් තියෙන bell icon එක touch කරලා notification all දාගත්තොත් විතරයි මම මේ වගේ දාන වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් දැන් අපි යමු අපේ වීඩියෝ එකට. හරි. දැන් ඔයා මුලින්ම ඔයාගේ App Store හරි Play Store එක හරි මේ විදිහට open කරගන්න. ඊට පස්සේ උඩින්ම ඔයාට බලා ගන්න පුළුවන් search bar එක තියෙනවා. එතන ඔයා Zoom කියලා search කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ Zoom Cloud Meeting කියලා application එක බලා ගන්න පුළුවන්. අන්නේ application එක ඔයාගේ phone එකට install කරගන්න ඕනේ. හරි. install කරගත්තට පස්සේ ඔයා මෙතන open කියලා තියෙන button එක මේ විදිහට touch කරාට පස්සේ මේ application එක මේ විදිහට තමයි open වෙන්නේ. ඔයාට meeting එකට join වෙන්න ක්‍රම දෙකක් භාවිතා කරන්න පුළුවන්. පළවෙනි ක්‍රමයේ විදිහට join a meeting කියන එක මත ඔයා touch කරන්න ඕනේ. දැන් ගුරුවරයා ඔයාට ලබා දීලා තියෙන Zoom ID එක ඔයා මෙතන type කරන්න ඕනේ. හරි. දැන් මෙතන join කියලා බටන් එක මත ඔයා touch කරන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහට ආපහු meeting passcode කියලා pop up එකක් ඇවිල්ලා තියෙනවා. මෙතන ඔයා ගුරුවරයා ලබා දුන්න password එක ඔයා මෙතෙන්ට ඇතුළත් කරලා යටින් තියෙන continue කියන බටන් එක මත ඔයා touch කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට meeting එකට add වෙන්න පුළුවන්. නමුත් සමහර වෙලාවට ඔයාට මේ වගේ page එකක් ආවොත් ඒකෙන් අදහස් වෙන්නේ ගුරුවරයා තාම meeting එක පටන් ගන්න නැහැ. නැතිනම් ඔයා ගුරුවරයාගේ waiting list එකේ තමයි තාම ඉන්නේ කියලා. මේ වගේ වෙලාවකට ඔයා මෙතන තියෙන කිසිම බටන් එකක් touch කරන්න එපා. ඔයාව add වෙනකන් ඔයා බලාගෙන ඉන්න තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ page එකක් එනවා. මෙතන ඔයා join with video කියන එක මත touch කළොත් එහෙම ඔයාගේ කැමරාව on වීමක් සමග තමයි ඔයා meeting එකට join වෙන්නේ. ඒ වගේම මෙතන join without video කියන එක මත touch කළොත් එහෙම ඔයාගේ කැමරාව off වෙලා තමයි ඔයා meeting එකට join වෙන්නේ. ඉතින් මෙතනින් ඔයාට කැමති option එකක් මත ඒ නිසා ඔයාට touch කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඔයා meeting එකට join වෙනවා. පළවෙනි පාර ඔයා meeting එකට join වෙද්දී මේ වගේ pop up එකක් එනවා. මෙතන ඔයා Wi-Fi or data කියන එක මත touch කරන්න ඕනේ. හරි. දැන් අපි බලමු අපිට join වෙන්න පුළුවන් දෙවෙනි ක්‍රමය මොකක්ද කියලා. ඔයාට ගුරුවරයා මේ වගේ link එකක් එවලා තිබ්බොත් ඔයාට පුළුවන් මේ link එක මත touch කරලා මේ විදිහට පහසුවෙන්ම මේ Zoom meeting එකට join වෙන්න. හරි. දැන් ඔයා මෙතන display එක මැද එකපාරක් touch කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙතන යටින් control panel set එකක් මේ විදිහට display වෙනවා බලා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාට මෙතන mic එකක් වගේ icon එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඒකේ මේ වෙද්දි mute කියලා තමයි තියෙන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ ඔයා කතා කරන දේවල් ගුරුවරයා ඇතුළු මේ මීටින් එකට සම්බන්ධ වෙලා ඉන්න අනිකුත් සියලුම සමාජිකයන්ට ඇහෙනවා කියලා. ඉතින් ඔයා ඒ නිසා එතන තියෙන mic එක මත එකපාරක් touch කරන්න ඕනේ. දැන් ඔයාට බලා ගන්න පුළුවන් කලින් mute කියලා වැළලා තිබ්බ mic එක මේ විදිහට රතු පාට ඉරක් සමග unmute කියලා වැළලා තියෙනවා. හරි. ඊළඟට ඔයාට මෙතන බලා ගන්න පුළුවන් වීඩියෝ icon එකක් තියෙනවා. ඒකේ මගේ එකේ start video කියලා වැටිලා රතු පාට ඉරකින් වීඩියෝ icon එක කැපිලා තමා තියෙන්නේ. ඒකෙන් අදහස් වෙන්නේ අපේ කැමරාවෙන් අපිව ගුරුවරයා ඇතුළු අනිකුත් සියලුම සමාජිකයන්ට පෙනෙන්නේ නැහැ කියලා. ඉතින් ඔයාගේ එකේ මෙතන stop video කියලා වැටලා ඔයාගේ වීඩියෝ icon එක display වෙනවා නම් ඔයා ඒක මත එකපාරක් touch කරලා ඔයා මේ කැමරාව off වෙන mode එක on කරගන්න ඕනේ. හරි. දැන් ඔයාට මෙතන බලා ගන්න පුළුවන් යට තියෙන controllers ටික වෙලාවක් මේ විදිහට ගියාට පස්සේ display වෙන එක නතර වෙනවා. ඉතින් ඔයාට මේක දිගටම display වෙන්න තියාගන්න අවශ්‍ය නම් ඔයා කරන්න ඕනේ මෙතන ඔයාට බලා ගන්න පුළුවන් more කියලා option එකක් තියෙනවා. ඒක මත ඔයා touch කරලා මෙතනින් meeting setting කියන එක මත ඔයා touch කරන්න ඕනේ. දැන් ඔයා මෙතන always show meeting control කියන එකේ tick එක මේ විදිහට on කරගන්න ඕනේ. ඊට පස්සේ උඩින් තියෙන ඩන් ලකුණ මත ඔයා touch කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයාගේ control ටික මේ විදිහට display වෙලාම තියෙනවා. හරි. දැන් ඔයා මෙතන යට තියෙන more කියන option එක ආපහු සැරයක් touch කරන්න. ඊට පස්සේ ඔයාට මෙතනින්
උඩින්ම බලා ගන්න පුළුවන් chat කියලා option එකක් තියෙනවා. අන්න chat කියන option එක මත ඔයාලා touch කරාට පස්සේ ඔයාට මේ විදිහට අලුත් page එකක් open වෙනවා බලා ගන්න පුළුවන්. මෙතන ඔයාට මේ විදිහට message කරන්න පුළුවන්. එතකොට ඔයාට මෙතන බලා ගන්න පුළුවන් send to කියන එක everyone කියලා තමයි මේ වෙද්දින් select වෙලා තියෙන්නේ. මේ තත්ත්වයේදී ඔයා message එකක් යවුවොත් එහෙම ඔයා යවන message එක meeting එකේ ඉන්න සියලු දෙනාටම display වෙනවා. ඉතින් ඔයාට පෞද්ගලිකව කාට හරි message එකක් කරන්න අවශ්‍ය නම් ඔයාට පුළුවන් එයා විතරක් select කරගන්න. මෙතන everyone කියලා තියෙන එක මත එකපාරක් touch කරන්න. ඊට පස්සේ ඔයාට මේ විදිහට participant list එක බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට අවශ්‍ය කෙනාගේ නම උඩ ඔයා touch කරන්න ඕනේ. ඊට පස්සේ දැන් ඔයා මෙතන තියෙන message එක මේ විදිහට type කරලා send කළාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් direct message කියලා වැටිලා ඒ අදාළ පුද්ගලයාට විතරක් මේ message එක send කරගන්න. මෙතන close කියන බටන් එක මත ඔයා touch කරලා මෙතනින් ඉවත් වෙන්න ඔයාට පුළුවන්. ඒ වගේම ඔයාට මෙතනින් යටින් බලා ගන්න පුළුවන් emoji වගේක් තියෙනවා. අන්න ඒ emoji මත ඔයාට touch කරලා ඔයාට ඒවත් meeting එකේ සමාජිකයන් අතර share කරගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ගුරුවරයා දැන් පාඩම තේරුණාද කියලා අහුවොත් එහෙම ඔයාට පුළුවන් මෙතනින් ගැලපෙන emoji එකක් මත touch කරන්න. එතකොට ඒ emoji එක meeting එකේ ඉන්න සියලු සමාජිකයන්ගේ screen වල display වෙනවා. හරි. ඊට පස්සේ මෙතන ඔයාට උඩින් බලා ගන්න පුළුවන් sound icon එකක් තියෙනවා. අන්න ඒක මත ඔයාට touch කරලා මේ meeting එකේ sound එක ඔයාට අඩු වැඩි කරගන්නත් පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාට වැදගත් option එකක් ඔයාගේ නම rename කරගන්න එක. ඒ සඳහා ඔයාට මෙතන යටින් තියෙන tool වලින් participant කියන tool එක මත touch කරන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයාට මේ විදිහට ඔයාගේ participant list එක බලා ගන්න පුළුවන්. දැන් ඔයා මෙතනින් මේ කියලා display වෙන participant මත මේ විදිහට touch කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මේ විදිහට display වෙනවා බලා ගන්න පුළුවන්. මෙතන ඔයාට යටින්ම බලා ගන්න පුළුවන් rename කියලා තියෙනවා. ඒක මත ඔයා touch කරාට පස්සේ ඔයාට මේ වගේ pop up එකක් එනවා බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට කැමති නමක් ඔයාට ඇතුළත් කරන්න පුළුවන්. මම මෙතන official කියලා මේ විදිහට type කරගන්නම්. ඊට පස්සේ මෙතන යටින් තියෙන done ලකුණ මත ඔයාට touch කරලා ඔයාගේ නම මේ විදිහට rename කරගන්න පුළුවන්. හරි. ඒ වගේම ඔයාටත් පුළුවන් profile pic එකක් වගේම permanently ඔයාට නමක් ඇතුළත් කරගන්න. ඒ සඳහා ඔයා මුලින්ම මෙතනට ඇතුළත් කරගන්න අවශ්‍ය නමින් Gmail එකක් create කරගෙන ඒකට අවශ්‍ය profile pic එකක් ඇතුළත් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට පුළුවන් Zoom application එකට ඒ Gmail එකෙන් sign වෙන්න. එතකොට ඔයාට අවශ්‍ය නමයි profile pic එකයි permanently දිගටම display වෙනවා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් මේ වෙද්දි මම Zoom ගුරුවරුන්ට සඳහා කියලා වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එකේ මේ app එකට sign in වෙන විදිය පිළිබඳව පැහැදිලිව විස්තර කරලා තියෙනවා. මම මේ වීඩියෝ එකේ link එකත් පල්ලෙහා description එකේ වගේම comment section එකේ දාලා තියන්නම්. ඔයාට පුළුවන් එතනින් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. හරි. ඒ වගේම ඔයාට meeting එකෙන් අයින් වෙන්න අවශ්‍ය වුණොත් එහෙම ඔයාට පුළුවන් මෙතන උඩින්ම තියෙන රතු පාට leave කියලා බටන් එකක් අන්න ඒක මත ඔයා එකපාරක් මේ විදිහට touch කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මේන page එකේ රතු පාට leave meeting කියලා තියෙන බටන් එක මත touch කරලා ඔයාට meeting එකෙන් අයින් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාටත් මෙන්න මේ වීඩියෝ එක වටිනවා කියලා හිතෙනවා නම් ඔයා අනිවාර්යයෙන්ම තව කෙනෙක්ට බලන්න share කරන්න. ඒ වගේම ඔයා තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක touch කරලා ඒ වගේම ඊට ඉස්සරහින් තියෙන bell icon එක touch කරලා notification all දාගන්න. එතකොට තමයි මම මේ වගේ දාන වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ.